ආයිබෝවන් ඔයාට කොහොමද අද වීඩියෝ එකකින් අපි ඉගෙන ගන්න යන්නේ රෙදි මත රේන්ද ගොතන හැටි. ඉක්මනින් ලේසියෙන් ලස්සනට ගොතන්න ඉගෙන ගන්න වීඩියෝ එක අවසන් වනතුරු බලන්න. මේ රේන්දේ තමයි මම අද ගොතන්නේ. ගොතන කටුව මිලි 1.0. මුලින් මේ විදිහට කටුව රෙදි කෑල්ල ඇතුලෙන් යවලා නූල ඇදලා අරගෙන මේ විදිහට දෙපට පෙරවිල්ලක් දාගෙන ඊට පස්සේ නැවත දම්වැල් මේ විදිහට දෙකක් දාගෙන මේ කොනේ උඩට මේ විදිහට නැවත දෙපට පෙරවිල්ලක් දාගෙන දම්වැල් දෙකක් දා ගන්නවා. ඊට පස්සේ කලින් කරගත්ත දෙපට පෙරවිල්ලට මේ විදිහට නැවත දෙපට පෙරවිල්ලක් මේ විදිහට කරගෙන කොන රෙදි කෑල්ලේ කොන මේ විදිහට පෙරවිලි කරගන්න. මේ විදිහට ගොතන්න අවශ්‍ය පැති සියල්ල මේ විදිහට පළවෙනි වටේ මේ විදිහට පිරවිලි කරගන්න. ගෙතුම් වලට ඔයා අලුත් කෙනෙක් නම් මේ වීඩියෝ එක ඔයා පළවෙනියෙන්ම නරඹනවා නම් ඔයාට පුළුවන් මගේ අනිත් වීඩියෝත් නරඹලා එන්න. මේ පළවෙනි වටේ මම පිළිවෙලට සරලව කියලා දීලා තිනවා පළවෙනි වීඩියෝ එකේ. මේ විදිහට පළවෙනි වටේම පිරවිලි කරගන්න. ඊළඟට දෙවෙනි පියවරට යමු. මේ විදිහට දම්වැල් 4ක් දාගෙන මේ විදිහට කටුව නූලේ දෙපාරක් මේ විදිහට පටලව ගන්න. ඊට පස්සේ පළවෙනි ස්පේස් එක ඇතහැරලා දෙවෙනි ස්පේස් එකට මේ විදිහට ට්‍රිපල් ක්‍රොෂේ එකක් කරන්න තියෙන්නේ. මේ විදිහට ට්‍රිපල් ක්‍රොෂේ එකේ ලූප් දෙකක් විතරයි පන්නන්නේ. මේ විදිහට එක ලූප් එකයි දෙකයි ඉතුරු එක පන්නන්නේ නැහැ. මේ විදිහට පිරවිලි 3ක් කරගත්තා. ඊළඟ පිරවිල්ලත් මේ විදිහට කරගන්න 4යි. විදිහට තොණ්ඩු දෙකක් විතරක් පන්නන්නේ. අන්තිම තොණ්ඩුව මේ විදිහට ඉතුරු කරන්න. දැන් දාගත්ත ට්‍රිපල් ක්‍රොෂේ 4ෙන්ම මේ විදිහට ඉතුරු වුණ ලූප් ඔක්කොගෙම මේ විදිහට නූල ඇදලා අරගෙන දැන් දම්වැල් 7ක් උඩට දාගන්න ඕනි. මේ විදිහට දම්වැල් 7ක් උඩට මේ විදිහට දාගන්න. දම්වැල් 7ක් දාගෙන මේ 4වෙනි දම්වැලට මේ විදිහට උඩ ඉඳන් පහළට එන 4වෙනි දම්වැලට මේ විදිහට දෙපට පෙරවිල්ලක් කරගන්න. නැවත මේ විදිහට දම්වැල් 3ක් කරගන්න. නැවත කටුව නූලේ දෙපාරක් පටලවලා කලින් කරගත්ත ට්‍රිපල් ක්‍රොෂේ කරගත්ත ස්පේස් එකට මේ විදිහට නැවත කලින් කරගත්ත විදිහටම පිරවිලි 4ක් මේ විදිහට කරගන්න. පිරවිලි 4ම කරගෙන අවසානයේදී මේ විදිහට ඉතුරු කරගත්ත ලූප් ඔක්කොටම එකවර මේ විදිහට පිරවිල්ලක් දාගන්න. ඊට පස්සේ ඊළඟට මේ විදිහට නැවත කටුව නූලේ පටලවලා එක ස්පේස් එකක් අත්හැරලා ඊළඟ ස්පේස් එකට කලින් කරගත්ත පිරවිලි විදිහටම මේකටත් ඒ විදිහටම පිරවිලි කරගන්න ඕනි. මේ විදිහට පිරවිලි 4ක් මේ විදිහට කරගන්න. ට්‍රිපල් ක්‍රොෂේ 4ක් දාගන්න. ඒ 4 දාගන්නකොට ලූප් දෙකක් විතරක් මේ විදිහට අයින් කරලා ඉතුරු ලූප් ටික තියාගන්න. ඊට පස්සේ පිරවිලි 4ක් කරගෙන ඉවර වෙලා අන්තිමේට ඉතුරු කරගත්ත ලූප් ඔක්කොගෙම එකවර ලූප් මේ නූලේ අවලා පිරවිල්ල අවසන් කරන්න. මේ විදිහට පිරවිලි කරගන්න ඕනි වටේම මේ රටාවට පිරවිලි කරගන්න.
මේ විදිහට කටුව දෙපාරක් නූලේ පටලවලා කලින් කරගත්ත පිරවිල්ල ස්පේස් එකට මේ විදිහට කටුව ඇතුලෙන් යවලා නූල ඇදලා අරගෙන ලූප් දෙකකින් විතරක් මේ විදිහට කටුව ඇදලා ගන්න. ඊළඟ එකෙත් ලූප් දෙකකින් ගන්න. ඉතුරු එක ඉතුරු කරන්න. ඊළඟට නැවත මේ විදිහට කටුව දෙපාරක් නූලේ පටලවලා නැවත කටුව ඇතුලෙන් යවලා නූල ඇදලා අරගෙන මේ විදිහට පිරවිලි මේ විදිහට 4ක් වෙනකන් මේ විදිහට පිරවිලි කරගන්න. මේ තියෙන්නේ දෙවෙනි වටේ පිරවිලි කරගත්තම පිරවිල්ල එන විදිහ. තුන්වෙනි වටේට යනකොට දෙවෙනි පිරවිල්ල දෙවෙනි පිරවිල්ල කරපු නූල මේ විදිහට කපලා අයින් කරලා දැන් අපි උඩ තියෙන අර මල කරගන්න තමයි යන්නේ. මේ මලට ඔයාලා කැමති පාටක් පාවිච්චි කරන්න පුළුවන් මේ විදිහට ගොතන්න. මම රතු පාට අරන් තියනවා මේ විදිහට. මේ විදිහට මෙතනින් කටුව ඇතුලෙන් යවලා නූල ඇදලා අරගෙන මේ විදිහට දම්වැල් 3ක් දාගන්න. ඊට පස්සේ මේ විදිහට දෙපට පිරවිලි 1යි 2යි දාගෙන ඊට පස්සේ නැවත දම්වැල් 3ක් මේ විදිහට දාගෙන ඒ ස්පේස් එකට මේ විදිහට නැවත දෙපට පිරවිල්ලක් කරගන්න. මේ විදිහට නැවත දම්වැල් 3ක් දාගන්න. ඊට පස්සේ දෙපට පිරවිලි 2ක් දාගෙන ඊළඟකට දම්වැල් 3ක් දාලා නැවත දෙපට පිරවිල්ලකින් සම්බන්ධ කරගන්න. මේ ගොතන්නේ මලේ දෙවෙනි පෙත්ත. මේ විදිහට වට පුළුවන් පෙති 3ක් නිර්මාණය විදිහට ඒ ස්පේස් එකට මේ විදිහට නිර්මාණය කරලා ඒ නූල කපලා අයින් කරන්න. ඊට පස්සේ වෙන පාටකින් අනිත් තැනට මේ විදිහට මල් පෙති 3ක් වලට ගොතා ගන්න පුළුවන්. ඒ විදිහට දිගටම ඔයාලා පාට මාරු කර කර මේ මල් පෙති 3ක් මේ විදිහට උඩට එන විදිහට ගොතා ගන්න. මේ විදිහට මෙතෙන්ඩ වගේ දිගට මේ විදිහට පාට මාරු කර කර හරි මේ පාටින්ම හරි ඔයාලට මල් පෙති ගොතා ගන්න පුළුවන්. මේ විදිහට තමයි රෙන්දේ ගොතාගෙන අවසන් වුණාම තියෙන්නේ. ඔයාලත් මේ විදිහට රෙන්ද ගොතන්න උත්සාහ කරන්න. තවත් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් හමු වෙමු. රැඳී සිටියාට බොහොම ස්තුතියි.